පිරිමඩු ගම්මානය පැති තුනකින් බට කළ 53 සේනාංකයේ බට පිරිස් පළමුව අත්පත් කරගත්තේ පිරිමඩු බවයි. ගම්මානය අත්පත් කර ගැනීමේ මෙහෙයුමේදී හමුදා ප්‍රහාරවලින් එල්ටීටී සමාජිකින් 100කට වැඩි පිරිසක් මිය ගියා. දැන් මේ වන විට ඔවුන් කොයි ආකාරයෙන්ද මේ ප්‍රදේශයෙන් කටයුතු කරන්න කන? දැනට ඔවුන් කුඩා කණ්ඩායම් ඔවුන්ගේ දැනින් දැන ඉන්නවා. ඒ අතරේ ඔවුන් සිවිල් මහජනතාව තමයි උපයෝග කරගෙන තියෙන්නේ. බංකර් සාධන ඒ වගේ කටයුතු වලට අපිට ඒවා නිරීක්ෂණ වුණා. ඒ සමගම ඔවුන් වැඩිපුර පුද්ගලනාශක බිම්බෝම්බ සහ මරුගුල් යොදවලා අපේ ගමන වළක්වන්න උත්සාහ කරනවා. නමුත් ඒක අපිට එච්චර ලොකු බාධාවක් වෙලා නැහැ. ඒ වගේම ඊයේ දිනේ අපි ඔවුන්ගේ එල්ටීටී ත්‍රස්තවාදීන් 9 දෙනෙක් මරණයට පත් කරන්න අපිට හැකි වුණා, විනාශ කරන්න හැකි වුණා. ඒ වගේම ඔවුන්ගේ මල්ලසිරු කාන්තා මල්ලසිරු 3ක් අපි අපේ බල ප්‍රදේශයට රැගෙන ආවා. ඒත් එක්කම අනිත් කාර්යය තමයි දැන් මේනකොට මේ මෙහෙයුම් වලට විශේෂම කාලතුවක්කු ඒ වගේ මෝටාර් ඒ වගේම ඉලක්ක වෙඩික්කරුවන්ගේ සහාය ලැබෙනවා. දැන් මේ කටයුතු කොයි ආකාරයෙන්ද භූමියේ සිදුවෙන්නේ? දැන් අපි අවිලා තියෙන භූමිය ගත්තාම අපිට සම්පූර්ණ වෙඩික්කරුවා යොදන්න පුළුවන් හැකියාව තියෙනවා අපිට. ඒ අනුව අපි ඔවුන් යොදවලා ඔවුන් ඉලක්ක අඩුවෙද්දී අපි ඉලක්කයක් ලබා ගත්තා. ඒ වගේම කාලතුවක්කු සහ මල්ටිබැරල් ඒ වගේම අපේ බලයනි වල තියෙන බලයනි මෝටාර් ඒ යොදාගෙන අපි සතුරාට විශාල ප්‍රහාර කළා. ආරක්ෂක හමුදාව එල්ටීටී ග්‍රහණයේ පවතින ප්‍රදේශවල බලය තහවුරු කර ගැනීම වේගවත් කිරීමත් සමග එම ප්‍රදේශවල සිටි ජනතාව විශාල වශයෙන් මුදාගත් ප්‍රදේශවලට පැමිණෙමින් සිටිති. එය වැළැක්වීමට එල්ටීටී ප්‍රහාර එල්ල කරමින් කුරිරු ලෙස ඔවුන්ගේ ජීවිත බිඳගනිමින් සිටී. ත්‍රස්ත ග්‍රහණයෙන් නිදී රජයේ සුබසාධන කඳවුරකට පැමිණි එහෙම ජනතාව හමුවීමට අප වාර්තාකරුට හැකි විය. මේ ඔවුන්ගේ දුක්මුසු කතාවයි. කිල්නොච්චියේ සිට එල්ටීටීඊ ග්‍රහණයෙන් පලාදිත් මන්නාරම කල්මුඩු සුබසාධක කඳවුරට පැමිණි මේ පිරිස හඳපින් පවසන කතාව උතුරේ එල්ටීටීඊ ග්‍රහණයෙන් දුක් විඳින ජනතාව දිනපතා මුහුණ දෙන ශෝකාන්තයේ තවත් එක් අවස්ථාවක්. 23 හැවිරිදී යෝගරාසා සුගන්ධිනි සිය ස්වාමියා වූ 29 හැවිරිදී සෙල්ල මෝගන් රත්නසිංහම් හා අවුරුදු 3ක් පියති තම දියණිය වූ කීර්තිනා සමග එල්ටීටීඊ ග්‍රහණයෙන් මිදී තවත් දෙනස් දෙනෙකු සමග කිල්නොච්චියේ සුන්නකුලම් සිට පලා විත්තිබෙනවා. ගොඩබිමින් සිට මීටර 600ක් පමණ මුහුදේදී මොවුන් පලා එමින් සිටි සෝලර් යාත්‍රාව වටකරගත් එල්ටීටීඊ බෝට්ටු දෙකක් පොළු මුගුරු වලින් මේ පිරිසට පහර දී තිබෙනවා. මේ අවස්ථාවේදී සෙල්ල මෝගන් රත්නසිංහම් තම බිරිඳ දරුවා සහ අනිකුත් පිරිස බේරා ගැනීමට ඉදිරිපත් වී තිබෙනවා. ඔහු එල්ටීටීය මගහරමින් සිය බෝට්ටුව ඉදිරියට යාත්‍රා කර තිබෙනවා. මෙහිදී එල්ටීටීය ඔවුන් පසුපස ලුහු බඳිමින් මුගුරු වලින් පහර දුන් බවත් අවසානයේ තලා එමින් සිටි තම බෝට්ටුවට දැඩි වෙඩි ප්‍රහාරයක් එල්ටීටීය එල්ල කළ බවත් සුගන්ධිනි ප්‍රකාශ කරනවා. ගෙඩිබදින ස්වාමියා මුහුදට ඇදගත්න බවත් සුගන්ධිනි හඬමින් පවසනවා. ඉතා අමාරුවෙන් එල්ටීටීයෙන් දිවි බේරාගෙන ඊයේ රාත්‍රිය වන විට මේ පිරිස හමුදා පාන ප්‍රදේශයට පැමිණ තිබෙනවා. තම ස්වාමියා බිලිගත් එල්ටීටීයට දඬුවම් දෙන ලෙස සුගන්ධිනි හා ඇගේ මව දෙවියන්ගෙන් ඇද සිටිනවා. මේ කිසිවක් නොදන්නා කීර්තිනා දියණිය තම පියා එනතුරු බලා සිටිනවා. ඇය මවගෙන් පියාගෙන තුරුතුරු විමසනවා. සුගන්ධිනි හා ඇගේ මව මෙලෙස එල්ටීටීයෙන් අසන ප්‍රශ්නය නම් එල්ටීටීය දෙමළ මවරුන්ට බිරින්දෑවරුන්ට හා දරුවන්ට ලබා දෙන විමුක්තිය මෙයද යන්නයි. ඉතා මාරාන්තික ගමනකයේදී මේ ස්ථානයට පැමිණි සෑම පුද්ගලයෙකුටම ත්‍රස්තවාදීන් නිසා ඔවුන් දැටකෑ දුක්දුසු කතා පුවතක් තිබෙනවා. ඒත් තවමත් ඔවුන්ගේ සිත් තුළින් ත්‍රස්තවාදයට ඇති බිය තුරන් වී නැහැ. ඒ නිසා ඔවුන් නිහඬව මේ දුක විඳ දරා ගන්නා ආකාරය අපට දැකගත හැකි. කෙසේ නමුත් අපට ඔවුන් සමග කළ කතා බහේදී පැහැදිලි වූ ප්‍රධානතම කරුණ නම් මෙවන් වූ විශාල පිරිසක් ත්‍රස්ත ග්‍රහණයෙන් දැටකන බවයි. ඔවුන් ආරක්ෂක හමුදා වෙත පැමිණීමට දැඩි කැමැත්තෙන් දැඩි උත්සාහයක නිරතව සිටින බවයි. රූපවාහිනී සමන් කුමාර රාමවික්‍රම කල්ලි සුබ සාධක මා. වන්නි මානුෂීය මෙහෙයුමේ 57 වන සේනාංකය පෙරියමඩු ගම්මානයේ ඉතිරිව තිබූ අවසන් කිලෝමීටරයේ බලයද අද සවස් වන විට තහවුරු කරගනිමින් මුළු ගම්මානයම 100කට ගෙන තිබෙනවා.
ආරක්ෂක හමුදා ගම්මානයට ඇතුල් වූයේ මීට සතියකට පෙරයි. වවුනියාව විසින් වූ තම ග්‍රහණයේ පැවති අවසන් ගම්මානයද එල්.ටී.ටී.ට මේ අනුව අහිමි වී තිබෙනවා. අවුරුදු 23කට අධික කාලයක් පෙරියමඩු එල්.ටී.ටී.ඊ ග්‍රහණයේ පැවතියා. වවුනියාවෙන් පෙරියමඩු ගම්මානයේ එල්.ටී.ටී.ට අහිමි වෙද්දී මන්නාරමෙන් ඉදිරියට යන 58 වන සේනාංකයද මන්නාරම සහල් නැදිය ලෙස හඳුන්වන යෝධවෙන් පෝෂණය වන කලාපයේ බලය තහවුරු කර ගැනීමේ අවසන් අදියරට අද පැමිණියා. ඒ පුනරින් මාර්ගයේ සිට ආන්දන් කුලම් දක්වා දිව යන මෙම කලාපයට වූ ප්‍රධාන සැපියුම් මාර්ගය තම ග්‍රහණයට එක් කරගනිමින් කැලන්තාන් මරතෝන්දිවාන් වෙල්ලක්කුලම් හා කණ්ඩාල් හා පපමුඩේ දකුණු ප්‍රදේශද එම බටපිරිස් අද අත්පත් කරගත්තා. මන්නාරමේ සහල් නැලිය හෙවත් රයිස් බෝල් ලෙස හඳුන්වන කලාපයේ එල්.ටී.ටී.ඊ. පාලන මධ්‍යස්ථානයේද අද සවස බිඳ දැමුවා. මන්නාර ඒරියාවේ තවත් අපි මේ වගේ ආයතන දෙන්න කතාවක් නැති එක මම නම් හිතනවා මේ මන්නාර ප්‍රදේශය තුළ. මොකද මේ මන්නාර ප්‍රදේශයේ තියෙන අන්තිම සටන කියලා මම නම් මේ සටන බලාපොරොත්තු වෙන්නේ මේක තමයි අන්තිම එක. ඒ කියන්නේ මුන්ට ඔලුව උස්සන තරම් ශක්තියක් නැහැ. බඩු ආහාර ආදී ඒ තියෙන සියලුම දේවල් ඇඳුම් පැළඳ සියලුම දේවල් දාලා තමයි මුන්නේ අන්තිම අවතාවල දුවලා තියෙන්නේ. මන්නාරමින් මුදා ගැනීමට තව ඉතිරිව ඇත්තේ ආන්දන් කුලම් පරපකඩත්තාන් හා ආලම් කුලම් ප්‍රදේශ පමණයි. මන්නාරමේ යෝධවෙන් පෝෂණය වන සහල් නැලිය හෙවත් රයිස් බෝල් යනුවෙන් හඳුන්වන කලාපයේ බලය ආරක්ෂක හමුදාවන් මුළුමනින්ම තහවුරු කරගනිමින් සිටියදී මේ කලාපයේ සිටි එල්.ටී.ටී. නායකයන් ප්‍රදේශයෙන් පලා ගොස් තිබෙනවා. බහනු සර්නම් වැනි එම නායකයන් අවසන් බරට රැඳි සිටි ආරක්ෂිත නිවසේ තමයි මේ තිබෙන්නේ. මේ ස්ථානයේ සිට තවත් සුළු දුරක් පමණයි කලාපයේ බලය මුළුමනින්ම තහවුරු කර ගැනීමට ආරක්ෂක හමුදාවන්ට අවශ්‍ය වැත්තේ.